අපිට විස්තර කියන්න පටන් ගන්නකො. විස්තර නේද? අපේ ගොවිපළ තමා සීහෙල සභාදහම් ගොවිපළ. ඒ කියන්නේ සිංහලයක් යටතේ පාලනය වෙච්ච හින්දා නාග දේව යක්ෂ රාක්ෂ කියන යක්ෂ කණ්ඩායම් යටතේ පාලනය වෙච්ච නිසා තමා අපි කියන්නේ අපේ ෆාම් එකට සීහෙල සභාදහම් ගොවිපළ කියලා. එතකොට අපේ ගොවිපළේ තියෙන විශේෂත්වය තමා රසායනික පොහොරක් දාන්න නැතුව ලංකාවෙන් වගේම ඒ වගේ තැනක් හදන ගොඩාක් ලොකු ඒ වගේ ක්‍රමයක් කරන ගොවිපළක්. අපි ගොඩාක් වෙලාවට ගන්නේ ගස් වලින් වැටෙන කොළ රොඩු. එතකොට මේ ගිනිසීරියා ඇල්බීසියා ගොඩාක් නම් කියන ඒවට ඒ වගේ දේවල් දාලා තමයි අපි සබහා ධර්මියත් එක්ක එතකොට මැස්ස බලලා කල්යල් බලලා තමයි අපි ගොඩාක් වෙලාවට ගොවිතැන් කරන්නේ. එතකොට අපේ ෆාම් එකේ අපි ගොඩාක් වෙලාවට නස්සස්ත්‍ර වේදයට අනුව තමයි වගා කරන්නේ නැකත් අනුව. ගොඩාක් වෙලාවට අපි කෘමීන්ගෙන් වන හානිය වළක්ව ගන්න, එතකොට පැලවල සාර්ථකත්වයක් ලබා ගන්න ගොඩාක් දේවල් කරන්නේ ඔය ලිතට අනුකූලව. එතකොට ගොඩාක් අපේ පරිසරය බලපුවාම ඇත්තටම ගොඩාක් සුන්දරයි. හැමදාම උදේ ඇවිල්ලා මොනරෙක් හැමදාම මෙතන නැටුමක් නටලා දවස හැමදාම ඒ ආසිරිය බලා ගත්ත හැකි. ගොඩාක් වෙලාවට අපිට ඇත්තටම සතුන්ගෙන් කරදරයක් නැහැ. දැනෙන්නේ නැහැ මේක ඉතින් අලිය යනවා මේ පාරේ ඔව් ඒකයි ඔක අරුක්ක දන්නේ අරුක්ක දන්න තමයි හැදුවේ ඒක අලි මං කඩේක තියෙන්නේ ඔක දිගේ මේ පාරේ ඔය අරුක්ක දෙන්නේ ඔය ලොක පාරේ ලොක තමයි යන්නේ ඔතන පිටලින් එහා පැත්තට යනවා මෙතෙන් ඇවිල්ලා නැතුනේ. මෙතෙන් දෙන්නේ. අර දිනේ පිටුනේ. පේජ් එකේ. මම ආයෙත් ජනතාවට අර ගහේ ඉන්නේ. ඒ ගහේ ඉන්න කොහොම බැලලා මෙතෙන් ඇවිල්ලා ඔතෙන් ඇවිල්ලා නටනවා. ඔතෙන් ඇවිදලා නටලා දතු ඔක්කොම පෙන්නලා ඔහොම මතලින් ගිහලා ගිහලා එයා කෑම ගාගෙන ආයෙත් ඔහොම එනවා. ඇවිල්ලා හවසට ඇවිදින් නතුම් පෙන්නලා යනවා. අහම්බයක් මම මෙතෙන් දාව ඇත්තටම අහම්බ. තිබ්බා දේශනයක් මහා ප්‍රාථමිකම් කාර්යාලය. ඒ දේශනයේදීලා උදකත් වෙන පල්ලයට බයිනකට මම තරුණ කෙනෙක් ඇවිල්ලා අහනවා ඒක අපිට ආරාධනා කරනවා මගේ ආයතනයට ඇවිල්ලා දේශනයක් ලැබුවා ඒකට කළා මට ඔබතුමාට දෙන්න ටැග් එකක් තියෙනවා මම කොහොමද මම සාමාන්‍යයෙන් ටැග් එක ගන්න නැහැ කියලා උන්නේ යන්කෝ කියලා පහුදා මම ආයතනයක් කරා මම මෙතෙන් එක් කරගෙන ආවා ඒක ඇවිදම පස්සේ මේක මහා කටුක මේ පතන මාන පතන මේ ගිනිගා එයා මේ පාර කපලා දුන්න මාන ගස්සකින් එන්න මේ මාන කොළ උඩ මම ලෙස්සන මේ වැටුවේටි මෙතෙන් ආව විතරයි මම දැක්කම වෙන මම කිව්වා ප්‍රශ්නයක් නැහැ මම සාමාන්‍යයෙන් බාර ගන්න බෑ මම මේක බාර ගන්න. ඒකල මම අලිමංකඩ වල ටිකක් දෙන්නේ. නයිද පිටේ බාර. දැන් අලිමංකඩ අරන් දෙන්නේ නැහැ බාර. බාර කපලා මම මේ කතු ගැටේ තෝර ගන්නවා. මම යක්ෂ ගෝත්‍රිකෙක් කියන විශ්වාසයක් තියෙනවා මම. යක්ෂ ඉන්නේ පාලකෙක් කඳු උඩ. එන්න මම යකෙක් නම් පාලකයා කඳු උඩ ඉන්නවා. කඳුත් යක්කුත් අතර සම්බන්ධයක් තියෙනවා. කඳු නැත්තම් ඒගොල්ලන්ට මෝසන් තුලෙන් ගන්න බෑ. ඒ හින්දා තමයි ඔහු කඳු වල හිටියේ. ඒක සිහි කරන්න මම මේ කන්ද තෝරගන්න. මේක යක්ෂ ප්‍රදේශයක්. මේක මේ පාට මත වෙනකොට එක තැනක තියෙනවා බ්‍රින්දාවන් කියලා ගන්න. ඒ අභිමානවත් බ්‍රින්දාවන් සීමාව මම ලකුණු කරනවා. ඇයි ඒක මම ලකුණු කරන්නේ? බ්‍රින්දාවන් කියන්නේ එදා දණ්ඩකාරණ්‍ය. දණ්ඩකාරණ්‍ය කියන්නේ සුරයන් සහ අසුරයන් වෙන් කරපු සීමාව. අසුරයෝ කියන්නේ ලංකාවේ හිටපු සිව්හෙලයෝ. යක්ෂ රාක්ෂස නාග දේව වුන් අසුරයෝ. උන් දෙවියන් වහන්සේගේ මැවීම විශ්වාස කළේ නැහැ. උන් භෞතිකවාදී. ඉතින් අපි අසුරයෝ සුරයන් කියන මොන වලද? මේ ප්‍රදේශේ නම් කරනවා බ්‍රින්දාවන්. මෙතනින් පල්ලෙහා තියෙන දේව මහවත.
ඒ දේවයෝ උගන්නන අය ගුරු දේව. ඉන්න පල්ලෙහා දේශන ශාලාව තියෙන ගුරු දේවයන්ට. ඊටකින් පල්ලෙහා මාවත වැටෙනවා නාගයන්ට. ඒක නාගයෝ ඉන්නේ. නාගය කියන්නේ ව්‍යාපාරික. ඒක කාර්යාලයේ තියෙන එක. විලක් හදනවද මොන හරි විකුණනවද නාග කන්‍යාව. නාග කන්‍යාව දෙන්නෙක් ඉන්නවා. හැබැයි රකුසෝ කුසරකිනයි. අර මෙතියවතුන ගොවිතැන් කරනවා. රකුස් කණ්ඩායම. ඒවයි මේ නිර්මාණය කළේ. මේ නිර්මාණය තියෙනවා ඉගෙන ගන්න අයට වර්තමානයේ කලාවන් වෙච්ච කුසකර්ම ඉගෙන ගන්න අයට වෙන් කරගන්න ඕනේ අවස්ථාවක් තිබෙක තමයි සීහෙලා. යක්ෂ රාක්ෂස නාග සහ දේව එකතු වෙලා ගන්න සිංහලයේ ගොවිතැන්. කැරට් ඉහන ක්‍රමයක් තමයි භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි අර අඟල් ගානට අලයක් කෙරෙන්න සාමාන්‍ය අඟල් දෙකක පරතරයක් ඕනේනේ ඕනම අල වර්ගයක. ඒ පරතරයේ තියලා ඉතුරු ගස් ඔක්කොම අයින් කරනවා. මේ සම්පූර්ණ මාතර අත අපි නඩත්තු කරේ Ecologist. හදන්න ලේසි හැබැයි කාල් වල පොඩි කණුවෙක් තියෙනවා.